හැමෝටම තියෙන දැවෙන ප්‍රශ්නයක් තමයි මේ ඩේටා ගැටලුව. හැමෝම ලොකු මුදලක් මේ ඉන්ටර්නෙට් සඳහා මාසිකව වියදම් කරනවා. ඉතින් ඔයත් ගොඩක් දුරට මේ වෙනකොට ඉන්ටර්නෙට් භාවිතා කරනවා ඇත්තේ මේ ඩේටා කාඩ් මාර්ගයෙන් වෙන්න ඇති. එහෙම නැත්නම් කනෙක්ෂන් එකට අදාළව සෝෂල් මීඩියා පැකේජස් ඇක්ටිවේට් කරගෙන භාවිතා කරනවා ඇති. මේ මොන දේ භාවිතා කරත් අපි රැවටිලා ඉන්නේ, අපිට ඉන්ටර්නෙට් නිදහස ලැබෙන්නේ නෑ. සමහර විට ඔයා කියයි මට නම් රුපියල් 500ටත් අඩුවෙන් තමයි මාසෙකට යන්නේ කියලා. ඒත් ඔයා ලිමිට් වෙලා රැවටිලා තමයි ඒ විදිහට කතා කරන්නේ. ඉතින් අපි ඩේටා වලින් ඉන්ටර්නෙට් භාවිතා කරනවා නම් මිල අධිකයි වගේම ඩේටා ඔන් කරන්නත් කලින් අපේ ඩේටා අවසන් වෙනවා. දැන් ඔයාට අවශ්‍ය වුණොත් ෆිල්ම්ස් ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න, ඒ වගේම ඇප්ස් ටිකක් අරගන්න අනිවාර්යෙන්ම ඔයාට ඒකට ලොකු වියදමක් යනවා. ඒ වගේම මේ සෝෂල් මීඩියා පැකේජ් භාවිතා කරනවා නම් ඒකත් ඊට වඩා මෝඩ වැඩක්. මේ පැකේජ් වල ස්පීඩ් ලිමිට් තියෙනවා වගේම මේ ප්ලෑන් වලින් අපිට හැමදේම කරන්න බෑ. සෝෂල් මීඩියා පැකේජ් එකක් භාවිතා කරනවා නම් අපිට සෝෂල් මීඩියා පමණයි යූස් කරන්න පුළුවන්. Google භාවිතා කරන්න බෑ, අනිත් සයිට් වලට යන්න බෑ. එතකොට අපිට ඩේටා කාඩ් එකක් ඇඩිෂනල් විදිහට දාගන්න වෙනවා. එතනින් ඒක නතර වෙන්නේ නෑ. අපිට ඊළඟට නෝමල් කෝල්ස් ගන්න නෝමල් කාඩුත් අවශ්‍ය වෙනවා. මේ ඔක්කොම එකතු වුනහම මාසිකව අපිට නොදැනම ලොකු මුදලක් වැය වෙනවා. ඉතින් අද මම කතා කරන්නේ අන්ලිමිටඩ් පැකේජ් පිළිබඳවයි. ඔයාටත් හිතෙනවා නම් ඔයාට පැකේජ් සඳහා ඩේටා සඳහා ලොකු මුදලක් වැය වෙනවා කියලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අවසානය දක්වා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයා ඔයාගේ සිම් එකට අදාළ කොටස විතරක් නෙවෙයි සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එක බලන්න. මොකද ඔයා තවමත් වැරදි සිම් එක නම් භාවිතා කරන්නේ ඒක ලොකු අපරාධයක් වගේම ඔයාට ලොකු මුදල් වියදමක්. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් මේ මුදල් ඉතිරි කරන ඒ වගේම ඩේටා ගැන වද නොවී අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් යන්න පුළුවන් රහස තමයි මේ අන්ලිමිටඩ් පැකේජ් රහස. ඉතින් අපි සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් යන්නේ මේ ඩේටා හරහා. නමුත් මේ ඩේටා හරහා යනවා නම් ඩේටා කීයක් තියෙනවද කියලා බල බල තමයි යූස් කරන්න වෙන්නේ. අපිට බය නැතුව හිතේ හැටියට ඩවුන්ලෝඩ් වැඩක්වත් කරගන්න බෑ. නමුත් මේ අන්ලිමිටඩ් පැකේජ් කියන්නේ අපිට ඩේටා ගැන වද නොවී ඇති තරම් ඩවුන්ලෝඩ් වැඩ බ්‍රවුසින් වැඩ කරන්න පුළුවන්. අපිට මේ වෙනකොට මේ අන්ලිමිටඩ් පැකේජ් අපේ හැම කනෙක්ෂන් එකකින්ම ලබා දීලා තියෙනවා. නමුත් ඒක ඒ තරම් ජනප්‍රිය නෑ. ඉතින් මම පළවෙනිටම කතා කරන්නම් මේ Hutch unlimited packages පිළිබඳව. මේ Hutch connection එක තුළ අපිට තෝරගන්න පුළුවන් ඉතාම ලාභදායක අන්ලිමිටඩ් පැකේජ් කීපයක් බලා ගන්න පුළුවන්. Hutch භාවිතා කරන ඔයාට පුළුවන් කම්බෝ සුපර් පැකේජ් එක හරහා අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් සහ කෝල්ස් භාවිතා කරන්න. ඒ කියන්නේ ඔයාට තවදුරටත් data card, social media package දාන්න අවශ්‍ය නෑ. ඒ වගේම කෝල්ස් සඳහා නෝමල් කාඩ් වත් කෝල් පැකේජ් වත් දාන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට අන්ලිමිටඩ් සීමාවකින් තොරව මුළු ඉන්ටර්නෙට් එකම ඇක්සස් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් වැඩ සහ බ්‍රවුසින් වැඩ ඔයාට අන්ලිමිටඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එකේ මිල රුපියල් 1539ක් වෙන්නේ. ඔයාට පුළුවන් Hutch app එකට ගිහින් අන්ලිමිටඩ් ප්ලෑන්ස් හරහා මේක ඇක්ටිවේට් කරගන්න. 1500ක් වගේ මුදලකට ඔයා මුළු මාසය පුරාම අන්තර්ජාලය භාවිතා කරන කෙනෙක් නම් ඔයාට ගොඩක් මේක ලාභයි. එහෙම නැත්නම් USSD code මාර්ගයෙන් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට මේ අදාළ මුදල රීලෝඩ් එකක් විදිහට දාලා මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඒ වගේම සමහර අය කියනවා මේ පැකේජ් ස්පීඩ් නෑ, ඒ වගේම Hutch connection එක ස්පීඩ් නෑ කියලා. මේ වෙද්දි Hutch ලා 4G connection එක අපිට ලබා දීලා තියෙනවා. ඔයා ඉන්නේ දුෂ්කර පළාතක නම් ගොඩක් දුරට ටවර්ස් මදි හේතුව නිසා මේ විදිහට සිග්නල් නැති වෙන්න පුළුවන්. නමුත් මේ මැප් එකේ පෙන්වන ලොකේෂන් වල ඔයා ඉන්නවා නම් ඔයාට හොඳටම ස්පීඩ් තියෙනවා. ඒ වගේම මේ Hutch වලදී අපිට තවත් ඔප්ෂන් එකක් ලබා දීලා තියෙනවා. ඔයාට පුළුවන් ක්ලික් ඇප් එක හරහා ලාභයට මේවා ඇක්ටිවේට් කරගන්න. රුපියල් 1900ට ඔයාට පුළුවන් මුළු මාසය පුරාම අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න. මේකෙදි ඔයාට ඔයාගේ බජට් එකට කැමති පැකේජ් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ස්පීඩ් එකට අනුවත් මේ ක්ලික් ඇප් එකේදී ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊළඟ කනෙක්ෂන් එක තමයි මේ ඩයලොග් කනෙක්ෂන් එක. දැන් අපි බලමු ඩයලොග් තුල මේ අන්ලිමිටඩ් පැකේජ් පිළිබඳව. ඔයා ඩයලොග් කනෙක්ෂන් එකක් භාවිතා කරන කෙනෙක් නම් ඔයා මේ වෙනකොට කනෙක්ෂන් එකටම බැන බැන සල්ලි පුච්චනවා ඇති. ඩේටා වලින් වැඩ කරනවා නම් ඩේටා කාඩ් කොච්චර දැම්මත් මදි. නමුත් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් මේ ඩයලොග් තුලත් අපිට ලාභදායක අන්ලිමිටඩ් පැකේජ් කීපයක් ලබා දීලා තියෙනවා. ඔයා ඩයලොග් සිම් එකක් භාවිතා කරනවා නම් ඔයාට පුළුවන් සම්පූර්ණ මාසයකටම ඩේටා ගැන වද නොවී රුපියල් 1560කට අන්තර්ජාලය භාවිතා කරන්න. ඒ කියන්නේ ඔයාට මේක ඇක්ටිවේට් කරගන්නවා නම් ඔයාට data card package, social media package මේ මුකුත් අවශ්‍ය වෙන්නේ නෑ. නමුත් මේ ඩයලොග් තුල අන්ලිමිටඩ් කිව්වාට ස්පීඩ් ලිමිට් එකක් තියෙනවා. අපිට අන්තර්ජාලය භාවිතා කරන්න පුළුවන් ස්පීඩ් එක 1 Mbps විදිහටයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාට ස්පීඩ් එක මදි කියලා හිතෙනවා නම් දෙවෙනි ඔප්ෂන් එකට යන්න පුළුවන්. මේ පැකේජ් එක රුපියල් 2750ක් වෙනවා. මේ හරහා අපිට 2 Mbps speed එක ලබා දෙනවා. ඒ වගේම මේ ස්පීඩ් එකත් ඔයාට මදි කියලා හිතෙනවා නම් තුන්වෙනි ඔප්ෂන් එකට යන්න පුළුවන්. මේ පැකේජ් එක 5150ක් වෙනවා. මේ හරහා අපිට 4 Mbps speed එකක් ලබා දෙනවා. ඉතින් ඔයාට පුළුවන් ගැලපෙන පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න. ඒ වගේම අපිට මෙතනදී අපේ බජට් එකට ගැලපෙන විදිහට පැකේජුත් ලබා දීලා තියෙනවා. අපිට දින එකකට, දින තුනකට, දින හතකට කියලා මේ විදිහට ලබා දීලා තියෙනවා. ස්පීඩ් ලිමිට් එකත් ප්ලෑන් එකට අනුව 1 Mbps, 2 Mbps. Mbps සහ 4 Mbps විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා නිතරම අන්තර්ජාලය භාවිතා කරන කෙනෙක් නම් ඩේටා කාඩ් මාර්ගයෙන් භාවිතා කරනවට වඩා මේක ගොඩක් ලාභයි. ඉතින් මේ පැකේජස් ඔයාට ඩයලොග් ඇප් එක හරහා හෝ වෙබ්සයිට් එක හරහා ඇක්ටිවේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට USSD code මාර්ගයෙන් හෝ රීලෝඩ් මාර්ගයෙන් ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඊළඟ කනෙක්ෂන් එක තමයි මේ මොබිටෙල් කියන්නේ. දැන් අපි බලමු මොබිටෙල් තුල අන්ලිමිටඩ් පැකේජ් පිළිබඳව. මොබිටෙල් ගැන කතා කළොත් යම් තාක් දුරකට සතුටුදායක පැකේජ් කීපයක් තියෙනවා. මොබිටෙල් වලත් අපිට කාඩ් වලින් පැකේජ් වලින් ඉන්ටර්නෙට් භාවිතා කරනවා නම් ලොකු මුදලක් වැය වෙනවා. ඉතින් අපිට මොබිටෙල් තුල වන් ෂොට් අල්ට්‍රා පැකේජ් එකක් විදිහටයි මේ පැකේජ් එක ලබා දෙන්නේ. මොබිටෙල් භාවිතා කරන ඔයාට පුළුවන් මාසයක් පුරාවටම රුපියල් 1999කට සම්පූර්ණයෙන්ම අන්තර්ජාලය අන්ලිමිටඩ් භාවිතා කරන්න. ඒ කියන්නේ ඔයාට මේකෙදි social media package, data card, normal card කියලා දාන්න අවශ්‍ය වෙන්නේ නෑ. සම්පූර්ණයෙන්ම ඩේටා ගැන වද නොවී අන්ලිමිටඩ් භාවිතා කරන්න පුළුවන්. මොබිටෙල් ලගේ අපිට ඉන්ටර්නෙට් විතරක් නෙමෙයි ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ ඕනෑම ජාලයකට කෝල්ස් අන්ලිමිටඩ් ගන්න පුළුවන්. කිසිම මුදලක් අය වෙන්නේ නෑ. ඒ වගේම ඔයාගේ බජට් එකට සෙට් වෙන විදිහටත් මෙයාලා ප්ලෑන් කීපයක් ලබා දීලා තියෙනවා. රුපියල් 448කට ඔයාට දින 7ක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම දින 60ක් එහෙම නැත්නම් මාස දෙකකට ඔයාට අන්ලිමිටඩ් ඇක්සස් අරගන්න පුළුවන් රුපියල් 3779කට. ඉතින් මේ විදිහට තව පැකේජ් කීපයක් තියෙනවා. ඒ පැකේජ් වල නම් ටිකක් මිල අධිකයි. ඉතින් ඔයාට මේ පැකේජ් ඇක්ටිවේට් කරගන්න පුළුවන් මොබිටෙල් ඇප් එක හරහා හෝ වෙබ්සයිට් එක හරහා. එහෙම නැත්නම් ඔයාට USSD code හරහා හෝ අදාළ මුදල රීලෝඩ් එකක් විදිහට දාගෙන ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මම හිතනවා ඔයා අන්තර්ජාලය ෆුල් ටයිම් භාවිතා කරන කෙනෙක් නම් මේ පැකේජ් හරහා ඔයාට ගොඩක් ලොකු මුදලක් ඉතිරි කරගන්න පුළුවන් වෙයි කියලා. ඔයා නිතරම දවස පුරාම ඔන්ලයින් ඉන්න කෙනෙක් නම් ෆිල්ම් බලන, ඒ වගේම මියුසික් ඩවුන්ලෝඩ් කරන මේ හැම දෙයක්ම කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ වගේ පැකේජ් එකකට යනවා නම් ඔයාට ලොකු නිදහසක් වගේම අන්ලිමිටඩ් ඔයාට ඇක්සස් තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් සහ ගැටලු අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් කරන්න. ඔයා මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න කැමති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාගන්න. එතකොට මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට නොටිෆිකේෂන් එකක් හරහා දැනගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ ගොඩක් කරලා තියෙනවා. ඔයාට මගේ channel එකට ආවොත් ඒ හැම වීඩියෝ එකක්ම නරඹන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.